අපේ පාඩමේ මාතෘකාව ළමයි ශුද්‍ර ජීවීන්ගේ භාවිත මාතෘකාව ශුද්‍ර ජීවීන්ගේ භාවිත හරිද? එතකොට ළමයි ඔන්ලයින් අලුතෙන් සම්බන්ධ වෙච්ච අය මගේ ක්‍රමේ දුරු නැති අය මම පාඩම විස්තර කරන වෙලාවට මාව පෙනෙන කැමරාව ඔයගොල්ලන්ගේ තිරේ විශාල තිරයට තියාගන්න. ඊළඟට මම පාඩම විස්තර කර මේ සටහන් ලියා ගන්න දීපු ගමන් ළමයි ඔයගොල්ලෝ අනිත් කැමරා එකට මාරු වෙනවා. දැන් බලමු ළමයි ඉස්සෙල්ලාම මේ ශුද්‍ර ජීවියා යන කවුද? අපි බලමු. අටේදිත් ඔයගොල්ලෝ ඉගෙන ගන්න. හැබැයි තව පැහැදිලි කරගන්න. ශුද්‍ර ජීවියා කියන්නේ මොකක්ද? මොන වගේ සතෙක්? මේ ශුද්‍ර ජීවියා අර්ථ දක්වනවා ළමයි තනිව ගත්තා. තනි ජීවියෙක් සැලකීමේදී පියවියසට නොපෙනෙන ජීවි. තනි ජීවියෙක් සැලකීමේදී පියවියසට නොපෙනෙන ජීවියට අපි කියනවා ශුද්ධ ජීවි. තනි ජීවි. පියවියසට ළමයි ශුද්ධ ජීවි වර්ග ගොඩක් අපි වෙන වෙනම එකින් එක ඉගෙන ගන්නවා. බැක්ටීරියා, virus, එලි, ප්‍රොටෝසෝ මෙන්න මේ විදිහට ළමයි තව වෙනවා හෙල්ප්. මෙන්න මේ වගේ ළමයි ශුද්‍ර ජීවීන් වර්ග ගණනාවකට බෙදෙනවා. ඒතර මේවා තුල පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. සමහරු ඒකසෛලිකයි, සමහරු බහුසෛලිකයි, සමහරු ස්වයංපෝෂී, සමහරු ප්‍රභාසංශ්ලේෂකයි, සමහරු විෂමපෝෂීන්. හරි. ඔය වගේ ගොඩක් වෙනස්කම් තියෙනවා. අපි එකින් එක දීර්ඝව කතා කරන්න ඕන ළමයි මේ පාඩම පුරා. දැන් මාතෘකාවල යන ශුද්ධ ජීවීන්ගේ භාවිත ඒකේ උපමාතෘකාවල යන ශුද්ධ ජීවියා කියලා කියනවා. හරි දැන් ලියන්න ළමයි මෙහෙම. ලියන්න කරලකුණක් දාලා ලියන්න. තනිව ගත් කල පියවි ඇසට නොපෙනෙන ජීවි. ලියන්න ශුද්ධ ජීවියන්ට තනිව ගත් කල පියවි ඇසට නොපෙනෙන ජීවීන්
ශුද්ධ ජීවීන් නම් වේ. ශුද්ධ ජීවීන් නම් වේ. ඊළඟ කරුණ තරු ලකුණ එච්චරයි. ඔය තියෙන අර්ථ දැක්කේ. තනි විගත් කල පියවි ඇසට නොපෙනෙන ජීවීන් ශුද්ධ ජීවීන් නම් වේ. ඊළඟ කරුණ ළමයි ශුද්ධ ජීවීන් ඒකශෛලික හෝ බහුශෛලික විය හැකියි. ඒකශෛලික හෝ බහුශෛලික විය. ඊළඟ එක කරුණු විදියට ලියන්න ළමයි 1 2 දාලා කරුණු විදියට 1 2 දාලා ලියන්න. ඊළඟ එක සියල්ලෝම අන්වීක්ෂීයයි. සියල්ලෝම අන්වීක්ෂීයයි. ඊළඟ එක ස්වයංපෝෂී හෝ විෂමපෝෂී වේ. දෙවෙනි එක සියල්ලෝම අන්වීක්ෂීයයි. සියල්ලෝම අන්වීක්ෂීයයි. ඊළඟ එක ස්වයංපෝෂී හෝ විෂමපෝෂී වේ. මොකද්ද ස්වයංපෝෂී හෝ විෂමපෝෂී වේ. ඊළඟ එක නිරිදිය භෞමික ජලජ සහ නිරිදිය භෞමික ජලජ සහ ආන්තික පරිසරවල නිරිදිය භෞමික කරදිය සහ ආන්තික පරිසර ඒ කියන්නේ ළමයි ආන්තික ඒ කියන්නේ ළමයි තාම දැන් අපි හිතමුකෝ ශුෂ්ක බිම්වල ලවණ බිම් ආදී ඒ වගේ ශුෂ්ක තැන්වල ඔන දිය උල්පත්වල කිම්ම මස ඒ වගේ තැන්වල තියෙනවා ආන්තික පරිසරවල ජීවත් වේ සහ ආන්තික පරිසරවල ජීවත් වේ. හරි. දැන් ළමයි ඔන්නේ කරුණු ටික සාමාන්‍යයෙන් එන්න. ඔයගොල්ලෝ ළමයි වාර විභාග පේපර් එක නොලැබිච්ච අය ඉන්නවද? හරි. මොකද අර වාර විභාගේ ලියපයිගේ පේපර් එක නොලැබිච්ච අය ඉන්නවනේ ගන්න. හරි. ඊළඟට ළමයි දැන් මතක තියාගන්න ළමයි ඔක මම කියා දුන්න හේතුව දන්නවද? සුද්ධ ජීවීන් කියලා ළමයි සුද්ධ ජීවීන් වර්ග පහ ගැන ලක්ෂණ කියා දෙන්න. දැන් එහෙම තමයි පොතේ තියෙන්නේ.
සුද්ධ ජීවීන් වර්ග පහගෙන ලක්ෂණ කියාගෙන යනවා. දෙනවා වගු ගහලා රූපෙන්. විභාගෙදී අහලා තියෙනවා මොකද ප්‍රශ්නය? සුද්ධ ජීවීන්ගේ පොදු ලක්ෂණ කිහිපයක් ලියන්න. තුනක් ලියන්න. ඉතින් ළමයි ලියන්නේ නැහැ. ළමයි හනුසෙ සුද්ධ ජීවියා යනු මේ අර්ථ දෙකකින් විතරයි අපි දන්නේ. ළමයි කියන්නේ මොකද? අපි දන්නේ අර්ථ දෙකකින් විතරයි. එහෙම නෙමෙයි ළමයි ඒකසෛනිකයි බහුසෛනික වෙන්න පුළුවන්, ස්වයංපෝෂී වෙන්න පුළුවන්, විෂමපෝෂී වෙන්න පුළුවන්, මිරිදීය කරදීය භෞමික ආන්තික පරිසරවල ජීවත් වෙන ප්‍රධාන එක තමයි අර්ථ දැක්වීම පියවියසට පේන්නේ. ඒ නිසා ඔය ලක්ෂණ මතක තියාගන්න පොදු ලක්ෂණ ටික. ඊළඟට ලියන්න ළමයි ඊළඟ ඡේදයෙන් ලියන්න. ඊළඟට වෙනම ඡේදයක් ඔය කරුණු ටික ඉවරයි. ඊට පස්සේ ලියන්න ශුද්ධ ජීවීන් පහත ලෙස ආකාර පහකි. ශුද්ධ ජීවීන් පහත ලෙස ආකාර පහකි. දැන් ළමයි ලියන්න මෙහෙම එක දෙක දාලා බැක්ටීරියා අපි ළමයි මම පිළිවෙල වෙනස් කරලා දෙන්න පොඩක් ඉන්න. මොකද මේ පිළිවෙලට අපි කතා කරන්නේ. සුද්ධ ජීවීන් වර්ග පහකි. දැන් ළමයි ලියන්නේ පළවෙනි එක ලියන්න. පළවෙනි එක බැක්ටීරියා. දෙවෙනි එක ලියන්න ළමයි දිලි. තුන්වෙනි එක ප්‍රොටෝසෝ. හතරවෙනි එක ඇල්ගී. පස්වෙනි එක ලියන්න ළමයි වෛරස්. ඔන්න ළමයි සුද්ධ ජීවීන් බෙදෙන කාණ්ඩ පහ. එක යට එක ලියා ගන්න. ඊට පස්සේ එකක් එකක් අපි මාතෘකාව කරලා හරි දැන් මාතෘකාව ලියන්න ළමයි බැක්ටීරියා. මාතෘකාව බැක්ටීරියා. නෑ බැක්ටීරියා.
හරි දැන් ළමයි මේ බැක්ටීරියා කියන්නේ මෙහි මත මුලින්ම හටගත් ජීව කාණ්ඩ වලින් පෘථිවියේ මුලින්ම හටගත් ජීව කාණ්ඩ වලින් එකක් තමයි ළමයි බැක්ටීරියා කියලා කියන්නේ. මේ බැක්ටීරියාවක් ගත්තොත් මෙන්න මේ වගේ සාමාන්‍ය මෙන්න මෙවැනි හැඩයක් තියෙනවා. මෙයාගේ තියෙනවා ළමයි මෙන්න මේ වත් කොටසට අපි ඒවට කියනවා නාස්තික ද්‍රව්‍ය කියලා කියනවා. මෙන්න මේ වගේ නාස්තික ද්‍රව්‍ය කියලා හඳුන්වන දෙයක් තියෙනවා. ඊළඟට ළමයි මෙයාගේ තියෙනවා මේ පිටතින් රාවණ මේ වගේ ප්‍රෝටීන මේ වැස්මක් මේ වගේ වැස්ම ඊළඟ ළමයි මෙයාට තියෙනවා කශිකා කශිකාව සමහර අය ළමයි මේ වගේ පක්ෂම තියෙනවා දේහේ පුරා එක එක වර්ග ඊළඟ ළමයි මේ බැක්ටීරියාවක සාමාන්‍ය හැඩයක් එක වර්ගයක් බැක්ටීරියා වර්ග තව ගොඩක් මේ වගේ ගෝලාකාර ඒවා ඉන්නවා මේ වගේ දණ්ඩාකාර ඒවා ඉන්නවා මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් වගේ ආකාරයෙන් ඉන්නවා කොමාවක් වගේ ආකාරයෙන් ඔන්න වගේ වර්ග හතරක් ඉන්නවා අමුත හරි ඔය ටික ලියන්න රූපය අඳගන්න මේ කශිකා මේ නාස්තික ද්‍රව්‍ය ළමයි රූපය අඳගන්න රූපය අඳගන්න සර් අනිත් ඒවා තන්නවද? මෙන්න මේ හතර ළමයි අඳින්න එපා ඒක මම වෙනම සටහන දෙනවා එතකොට අඳින්න. දැන් අඳින්න ඕන ළමයි මේ බැක්ටීරියාගේ රූපේ විතරයි. ඇදලා නම් කරගන්න.
තමයි මට මේක ඊළඟ කොටසේ රෙකෝඩින් දාන්න අමතක වුණා මතක් කරගන්න. නැත්නම් අපරාධය ඔයගොල්ලන්ගේ පාඩමම දාන්න කලින් සැරේ රෙකෝඩින් එක දැම්මම ඔයගොල්ලන්ට නැවත නැවත ඒක අහන්න. ප්‍රාවරණය. හරි. දැන් ළමයි රූපය අඳින්න දීප වෙලාව ඇති. ඇදලා ඉවරද? ඊට පස්සේ ළමයි ඔය රූපයට යටින් යන්නේ මේවා ළමයි පොඩ්ඩක් ඉතින් මම අර වැඩියෙන් කියා දෙන දේවල්. බැක්ටීරියා වර්ග. එහෙම නැත්නම් බැක්ටීරියා වර්ග කියලා ලියනවා. වර්ග කියලා ළමයි මෙන්න මේ රූප සරාංශ විතර ඇද ගන්නවා. අටුවට ඇද ගන්න යන්නේ. අටුව නෙමෙයි. රවුමක් වගේ තියෙනවා, දන්දාකාර වගේ තියෙනවා, මේ වගේ ස්ප්‍රේන් එකක් වගේ තියෙනවා, මේ වගේ එකක් කොමාවක් වගේ තියෙනවා. මේක කොමාකාර කියලා කියනවා. ගෝලාකාර, දන්දාකාර, ස්පිරිල්ලුම් මේ වගේ නම් ගොඩක් තියෙනවා. නම් ඕගලන්ට අවශ්‍ය නැහැ. උසස් පෙළදී ඉගෙන ගන්න පුළුවන් බැක්ටීරියා වර්ග කියලා මේ වර්ග හතර ලියන්න. ඉස්සෙල්ලා රූපය ඇඳලා නම් කරපු නැති අය රූපය ඇඳලා නම් කරගන්න.
හරි දැන් ලියන්න ළමයි බැක්ටීරියා වර්ග කියලා මේ ටික අරගන්න ඇතිනේ දැන් ලියමු මේ ගැන කරුණු එක දෙක දාලා ලියන්න ලියන්න පළවෙනි එක ලියන්න ඒක සෛලික ජීවීන් එක දෙක දාලා ලියමු ළමයි ඔයගොල්ලන්ට පාඩම් කරගන්න ලේසි ඒක සෛලික ජීවීන් ඊළඟ එක අන්වීක්ෂීය අන්වීක්ෂීය ඊළඟ එක තුන්වෙනි කරුණ දේහය විවිධ හැඩ ගනී දේහයේ විවිධ හැඩ ගනී ඊළඟ එක පෘථිවිය මත සෑම පරිසරයකම පෘථිවිය මත සෑම පරිසරයකම ව්‍යාප්ත වී ඇත ඊළඟ එක හරි ඊළඟට ළමයි තියෙන උදාහරණ ළමයි ඔන්ලයින් ඉන්න අය අහගන්න පරණ අය නම් දන්නවා මගේ පරණ අය අලුතෙන් සම්බන්ධ වෙච්ච අය අහගන්න ඔන්ලයින් ඉන්න අය තව විනාඩි 4න් ඩිස්කනෙක්ට් වෙනවා තව විනාඩි 4න් ඩිස්කනෙක්ට් වෙනවා නැවත සම්බන්ධ වෙන්න පාස්වර්ඩ් එකමයි ලින්ක් එක එකමයි ඒව වෙනස් වෙන්නේ එහෙනම් පැටලෙන්නේ නැතුව සම්බන්ධ වෙන්න හරි උදාහරණ ලියන්න ළමයි දැන් බැක්ටීරියා වර්ග ගොඩක් එකක් තමයි ළමයි කිරි ආහාර කර්මාන්තය කිරි ආහාර කර්මාන්තයේදී ගන්නවා ලැක්ටෝබැසිලස් ලැක්ටෝබැසිලස් විශේෂ ගන්නවා ඒ ලියන උදාහරණ එක කිරි ආහාර නිෂ්පාදනයේදී ලැක්ටෝබැසිලස් බුල්ගාරිකස් හරිම ලස්සන නම ඉංග්‍රීසි පුළුවන් අය ඉංග්‍රීසියෙන්ම ලියන්න සිංහලෙන් නම් ළමයි ලියන්න ඕනේ කියව ගන්න පුළුවන් දැන් මම වචනේ උච්චාරණය කරා ලැක්ටෝබැසිලස් බුල්ගාරිකස් අවශ්‍යම කෙනෙක් ඉන්නවනම් සිංහලෙන් පැන්සලෙන් ලියන්න නෑ කෑලි දෙකක් කෑලි දෙකක් ඊළඟ දෙවෙනි එක ළමයි anthrax virus anthrax රෝගකාරක सर ඔව් सर कीड़ाणु के तो बैक्टीरिया वाले दिखाते रहते हैं कौन නෑ ඒ බැක්ටීරියාවට දීලා තියෙන නම ළමයි දැන් මිනිසාට homo sapiens වගේ දැන් ඔයගොල්ලන්ගේ ළමයි නමට කෑලි 5ක් විතර තියෙනවනේ තේරුණා අන්න ඒ වගේ මේ බැක්ටීරියාවට දෙකයි තියෙන්නේ පව් කෑලි දෙකයි හරි ඊළඟ තමයි ඇන්ත්‍රැක්ස් රෝගකාරකය එයාගේ නම තමයි ළමයි Bacillus anthracis Bacillus
No, no, what's the anthrax? The ඇන්ට්‍රැක්ස් රෝගකාරක Bacillus anthracis තුන්වෙනි එක ළමයි විනාඩි anthrax විනාකිරි කර්මාන්තයේදී ගන්නවා ඇසිටෝබැක්ටර් ඇසිටෝබැක්ටර් ඇසිඩ් එතන කොලරාව ළමයි විට්‍රියෝ කොලරා Sir, සවාල් හරි දැන් ළමයි ඔන්ලයින් ඉඳලා යහන්න මම ආයෙ කියනවා නම් ටික මෙහෙමයි ආයෙ නම් ටික කියන ඔයගොල්ලන් පුරුදු වෙන්නත් එක්ක
මෙන්න මේවා ළමයි නම්. මේ ක්‍රියාහාර කර්මාන්තයේදී ගන්න ළමයි Lactobacillus bulgaricus. Lactobacillus bulgaricus කියන බැක්ටීරියා. Anthrax රෝගේ මේවා ළමයි අඩුපාඩු තියෙන මේ වචන හරියට හදාගන්න. Anthrax රෝග කාරකය වෙන්නේ Bacillus anthracis කියන බැක්ටීරියා කාණ. ඊළඟ විනාශකාරී කර්මාන්තයට යොදා ගන්නවා ළමයි Acinetobacter acid. විනාශකාරී සදා Acinetobacter acid. ඊළඟ ළමයි කොලරාව සදා යොදා ගන්න Vibrio කොලරාගේ කියන බැක්ටීරියා. දැන් ඔය නම් ළමයි සාමාන්‍ය මතක තියෙනවා. අකුරු පිල්ලමක් නැහැ නිවැරදිව ලියන්න ඕනේ. සාමාන්‍යයෙන් Lactobacillus bulgaricus ක්‍රියා ඒ වගේ. නම මතක තියෙන්න ඕනේ එච්චරයි. අකුරු එහෙම වුණාට ලකුණු කපන්නේ නැහැ. හරි ඊළඟට බලමු ළමයි මේක Vibrio cholera rie කියලා. Vibrio කැලම මතක තියාගන්න. හරි ඊළඟ ළමයි මාතෘකාලය දිලීර. ඊළඟ මාතෘකාව ඊළඟ සුද්ධ ජීවී කාණ්ඩයේ දිලීර. එතකොට අපි අවසන් කරේ බැක්ටීරියා. එතකොට බැක්ටීරියා ඉවරයි ඊළඟට දිලීර. ළමයි දැන් අරකට පන්ති යනවාම යන්න අපහසු කවුරු හරි ඉන්නවද නැහැ? මම කලින් පන්ති වෙලා තිබුණේ 5:45 7:45. පස්සේ ඉන්ටර්වල් එක පැය භාගයක් කරා ඔයගොල්ලෝ ගැන අනුකම්පා කළා. පවුරුදු පැය කාලෙක ඉන්ටර්වල් එකක් මත ඔන්ලයින් එකක් නම් ඉන්ටර්වල් ඕනේ. ඒගොල්ලෝ පිටි ගාන් ගිහිල්ලා තේක බීලා එනවා. පිටි ගාන් ගිහිල්ලා කාලා එනවා. ටිකක් වෙලාවකට තියලා නාලා එනවා. හැබැයි වාසනාවට මගේ ළමයි කවදාවත් රහසින්වත් එහෙම කළා නෑ. හිතන්නේවත් නෑ හැමෝම ආයි ගල් පිළිමයක් වගේ ආයි පාඩම කිල්ලමක් නෑ රහගෙන මේ දැන් අපි එල්ලෙන්නේ නැහැ වෙන නරක ළමයි නම් බයිස්කල් පදින්න මාතෘකාව ළමයි දිලිගිර මේ දිලීරයක් ළමයි ඔයගොල්ලෝ දැකලා තියෙනව නේද බිම්මල් හතු වර්ග ළමයි ඔය හතු වර්ග සේරම අයිති වෙන්නේ දිලීර විවිධ හතු වර්ග තියෙනවා පෙදුරු හතු තියෙනවා ලේන හතු තියෙනවා ඊට පස්සේ ඔය වැලි හතු ඉන්දලු කාලා තියෙනවා ළමයි ඔය හතු වර්ග තියෙනවා මිදුලේ හැදෙනවා ඉන්දලු ඊටාම රසවත් පෙදුරු ගොඩේ හැදෙනවා පෙදුරු හතු ඊටාම රසවත් අවස්ථාව ලැබුණොත් අම්මා තාත්තට කියලා හදාගෙන කාලා බලන්න. හරිම ලෝකේ තියෙන රසවත්වම ආහාර වලින් එකක් මට නම්. ලේන හතු. ලේනේගේ කකුල් වගේ. ඒකයි ලේන හතු කියන්නේ. රබර් කඳන් වල හැසෙන. සාමාන්‍ය මේ අපේ නියපොතු කෑල්ලක් වගේ. හරිම රසවත් හතු. ඊළඟ සාමාන්‍ය ඔයගොල්ලෝ කාලා තියෙන ළමයි අර වෙළඳපොලේ පැකට් කරපු එක. ආව් ඒක ළමයි මෙලෝ රහන්නේ. අර ඒ වගේ සියගුණයක් විතර ඔය මං කියපු වගේ වැලි හතු කියන එකක් හදනවා මේ මිදුලේ හැදෙන්නේ වෙයි සයිඩ් කාලවලදී අනිත් එක ඉදලවල පොඩි හතු වගේ. so ළමයි දැන් ඒවා PVS එක පේනවනේ. මම කිව්වා සුද්ධ ජීවීන් ගැන කියද්දි මුලින්ම කිව්වේ PVS එක නොපෙනෙන. හැබැයි ළමයි තනිව ගත්තොත් ඒ හතු විදියට පේන්නේ ඒවයි ප්‍රජනක අවස්ථා. ප්‍රජනක බී. හරි. දැන් අපි දිලීරයක් හදමු. දැන් ළමයි ඔය පාන් කැමැල්ල අටේදී තෝගල කරා පාන් කැමැල්ලක් එක දවසක් තිබ්බහම තමාර කඩවල වල කඩේදී මේක බලාගත්තා. බනිස් කිරියා බෙලුවා මේක පුස්කාලා එසා දිලීර ජාලයක් බලාගන්න
මෙන්න ළමයි සාමාන්‍ය මියුක කියන දිලිර. මියුක ඉන්නව කොහෙද? මියුක ඉන්නව ළමයි පාන. මියුක පාන. දැන් මෙන්න මේක. මේක තියෙනවා ළමයි මේ බීජා. බීජාණු. මේ බීජාණු වලින් තමයි ළමයි තව ඒවා හැදෙන්නේ. මේ තමයි ළමයි දිලීර ජාති. මේ මියුක. එතකොට ළමයි ඔයගොල්ලන්ගේ ඇඟේ තියෙන අලුකම් කියන්නේ මොනවද? දිලීර. සමහර අය වගා කරගෙන ඉන්නවා ලෝක ස්ථිතිය වගේ ඉතින් හරිම ලස්සනයි හරිම ශ්‍රී ලංකාව තියෙනවා ඕස්ට්‍රේලියාව තියෙනවා අයිස්ලන්තේ තියෙනවා ඔක්කොම මෙතන කාගාවත් නම් මම දැක්කේ නේ සමහර ඉන්න ඔය ගම්බද පැතිවල එහෙම දිලීර වගා කරගත්තයි හම්බුනාම අහන්න අනිවාර්ය දිලීර වගා කරගෙන නේද මේක නිකන් උතුරු ඇමරිකා මහද්වීපයේ වගේ ලංකාව කැලේ වගා කරගන්න අපේ සමය තියෙනවා හානි කරන්නේ සුද්ධ ජීවීන්ගේ වැඩි හරියක් හානි කරන ඉතාසුළු පිරිසක් හානි කරනවා. හරි. දැන් දිලීර කියලා ලිව්වනේ රූපය අදලා නම් කරගන්න. ඒතර කරුණු ගොඩක් මතක ඉතිරි. හරි දැන් කියමු නේද? ලියන දිලීරයට ඒ කරුණු විදියට ලියාගෙන යන්න තමයි පළවෙනි එක ලියන්න. එක දෙක දාලා ලියන්න. ලියන්න ඒකසෛලික හෝ බහුසෛලික විය හැකියි. හරි. ඒකසෛලික එක්ක නම් දැනගන්න එන්න මේ
මෙයාගේ මෙහෙම ලිහින්න මේ ඊස්ට් මේ ඊස්ට් ඒ ආවර්තන ගන්න මේ මියුක මෙයා බහුසයිනිකයි මේ ඊස්ට් තමයි ළමයි බේකරි කර්මාන්තයට ගන්න. රූපේ එහා පැත්තකින් ඇද ගන්න ඊස්ට්. හරි දැන් බලමු ළමයි මෙයාට එතකොට අන්වීක්ෂ නෑ මොකද්ද ඒක සයිඩ් එක මෙන්න බව් සයිඩ් එක මේ ඊළඟ එක අන්වීක්ෂීයයි අන්වීක්ෂීය ඒකටම ලියන්න ළමයි ඇතැම් දිලීරවල ප්‍රජනක වීම අන්වීක්ෂය කියන එකේම ලියන්න ඇතැම් දිලීරවල ප්‍රජනක ව්‍යුහ පියවි ඇසට පෙනේ. ඊළඟ එක එතමනේ සහිත උපස්තරවල වර්ධනය එතමනේ සහිත උපස්තරවල වර්ධනය හරි ඊළඟ එක විෂමපෝෂී හෝ මෘතෝපජී විෂමපෝෂී හෝ මෘතෝපජීවී වේ මොකක්ද සර්? विषमपोषी हो मृतोपजीवी विषमपोषी हो मृतोपजीवी भी
ඊළඟට ලියන්න ළමයි උදාහරණ. උදාහරණ සඳහා ලියන්න තමයි පළවෙනි එක. පළවෙනි එක. පාන් මත සෑදෙන දිලි. ඒකට කියනවා ළමයි මිල්ක්. අපි ඇන්දේ දෙවෙනි එක ළමයි ඊස්ට්. ඊස්ට් මේක ගන්නවා ළමයි විනාඩි. කර්මාන්ත ඊස්ට් ඒකවත් ගන්නවා. මේක ළමයි බේකරි කර්මාන්තයක් කියන්නේ විනාඩි ඊස්ට් ගන්න අර පිපි මැටි කරන්නේ බේකරි කර්මාන්තය. තර පාන් වල සෑදෙන දිලීරේ තමයි ළමයි මිල්ක්. ඊස්ට් ගන්නවා බේකරි කර්මාන්තයේ සඳහා. මත්පැන් කර්මාන්තයේදී ගන්න ළමයි අර කලින් කියපු එක. ඇසිටෝබැක්ටර් ඇසිටික් එක. එතන ළමයි ඒකෙදි පළමුව විනාඩි හදන්න. එතකොට මධ්‍යස්ථාන කර්මාන්තයේ පියවර දෙකක් තියෙනවා. පළවෙනි එකේදී ළමයි විනාඩි හදන්න. විනාඩි වලින් ඊට පස්සේ හදන්න මධ්‍යස්ථාන. පියවර දෙකක්. ඔය දෙක ගන්න. එකක් ඊස්ට් ගන්නවා. ඊට පස්සේ ගන්නවා අර ඇසිඩෝබැක්ටර් බැක්ටීරියා. ඊළඟ තමයි මාතෘකාව ලියන ප්‍රොටෝසෝව. මාතෘකාව ප්‍රොටෝසෝව තුන්වෙනි කාණ්ඩය. සුදුජීවීන්ගේ තුන්වෙනි කාණ්ඩය. දැන් ළමයි මේ ප්‍රොටෝසෝවාව කීප දෙනෙක් අපි අඳිමු. දැන් එක්කෙනෙක් තමයි ළමයි මේ මෙන්න මේ විදිහට අපට අඳින්න පුළුවන්. ඇමීබා. මේ ළමයි ඇමීබා. ඕනෑම කෙනෙකුට ඇමීබා අඳින්න පුළුවන්. මොකද කොච්චර කැමති ඕනෑම විදිහකට ඇඳලා ඇමීබා දාන්න. සමහර අයගේ අපුරු වලටත් ඇමීබා වගේ කියලා ලියන්න පුළුවන්. ඇමීබා. ඊළඟ ළමයි තව ඉන්නවා පැරමීස්. මම ඔයගලන්ට බලන් දෙන්නම්. මෙන්න මේ වගේ තමයි. මොකද දේහය පුරාම ළමයි මේ වගේ පක්ෂම. අපි බලමු පැරමීසියන් මංගාව ඉන්නවා. ඇමීබාත් ඉන්නවා, පැරමීසියනුත් ඉන්නවා. අනිත් සුදු ජීවීන් ටිකක් ඉන්නවා. ඊළඟට ළමයි තව ඉන්නවා එකෙක් උඩ කෙනා එවුග්ලෙනා. මෙන්න මේ. මෙයා පැරමීස්. මෙයා එවුග්ලෙනා. හරි. ඔන්න ළමයි ප්‍රොටෝසෝවා ඒකසෛලිකයි, සමහර අය ප්‍රභාසංශ්ලේෂී, සමහර අය විෂපෝෂී, ව්‍යාජපාද තියෙනවා මෙයාට පක්ෂම තියෙනවා. මේ ළමයි ව්‍යාජපාද බොරු කවු. ව්‍යාජපාද මෙයාට තියෙනවා ළමයි පක්ෂම. මෙයාට තියෙන ළමයි මොකක්ද? කසික. ඔන්න ළමයි රූප ටිකද? තර ස්ක්‍රීන් ෂෙයා එකට මාරු වෙන්න ඔන්ලයින් ඉන්න අය රූපය අඳින්න. අනිත් වෙලාවට ඉතින් මාව පේන එක හරහා බලන්න.
එව්ලෙන ඔන්ලයින් සම්බන්ධ වෙලා ඉන්නවගේ ප්‍රශ්න ළමයි chat box හරහා මට එවන්න. නැත්නම් අයිකොන් කරලා අහන්න මොන හරි අපහැදිලි තැනක් තියෙනවා නම් ගැටලුවක් තියෙනවා. අහන්න මම අනිවාර්යෙන් උත්තර දෙනවා. නැත්නම් ඔයගොල්ලෝ ඔන්ලයින් සක්‍රියව නෙමෙයි සම්බන්ධ වෙලා ඉන්නේ. Sir, ඔව් අහන්න. sir පැරමීසියම් එකද උඩ ලියලා පැරමීසියම්ගේ තියෙන පක්ෂම පැරමීසියම් යාට පක්ෂම තියෙනවා. මෙයා ඔය මෙරිදිය සහ මෙරිදිය. ජලාශවල ජීවත් වන ජීවීන් මම තව දෙකේ පැරමීසියම්ව පෙන්නනවා. අනෙක් කෙනා මෙයා එන්ට්ලෙනා එව්ලෙනා. එයාට කශිකා මෙයාට තියෙන ව්‍යාජ පාත්. මේ තුන් දෙනාට වර්ග තුනක සංචරණ උපක්‍රම තියෙනවා. හරි දැන් බලමු ළමයි ලියලා ඉවර ඇතිනේ කරුණු ටික ලියා ගන්න. ලියන්න 1 2 3 දාලා. තව ලියනවද? හරි ලියලා ඉවර නැති ඒක සම්පූර්ණ කරගන්න තව විනාඩියක් දෙකක්.
හරි දැන් ලියන්න ළමයි පළවෙනි එකට යන්න. ඒක සෛනික වේ. ඒක සෛනික වේ. දැන් ඒක සෛනික වේ. ඊළඟ එක අන්වීක්ෂීයයි. ඊළඟ එකට යන්න. සංචරණයට ව්‍යාජපාද පක්ෂම හෝ කශිකා. සංචරණයට ව්‍යාජපාද පක්ෂම හෝ කශිකා. ඇත. ඊළඟ එක ජලජ පරිසරවල මෙන්ම ජීවී දේහ තුළද වාසය කරයි. මොකක්ද සර්? ජලජ පරිසරවල මෙන්ම ජීවී දේහ තුළද වාසය කරයි. උදාහරණ දීලා තියෙනවා ළමයි ඔය තුන. ඊට පස්සේ මාතෘකාව ලියන්න. L හරි තමයි මට විනාඩියක් දෙන්න. අපි බලමු වීඩියෝ එකක් මේ පාඩමකට ගන්න. මම කියන්නේ සුද්ධ ජීවී නැහැට පේන්නේ නැති වුණාට මම විවාහ වුණා කියලා.
හරි බලමු ළමයි අපි කතා කරමු ඇමීබාගේ පටන් ගමු බලා ගන්න මේ ශුද්ධ ජීවීන් තමයි ස්මාර්ට් බෝඩ් වල තියෙන පහසුකම් තමයි මට YouTube වලට යන්න තත්පර ගානයි වීඩියෝ එකක් ගන්න යන්න තත්පර ගානයි ඊට පස්සේ කොහොමද ළමයි මම ගා වීඩියෝ ක්ලිප්ස් 2000ක් විතර තියෙනවා දල වශයෙන් පාඩම් සියල්ලටම අදාළ ඔක්කොම ටික තියෙනවා හරි පහසුයි මල්ටිමීඩියා කලින් මම මල්ටිමීඩියා එක යූස් කරේ හරි දැන් බලන්න ළමයි ඔන්ලයින් ඉන්න ඇයි ස්ක්‍රීන් ෂෙයා වෙලා තියෙන්නේ පේනවා මේ ඉන්නේ ළමයි ඇමීබා ඇමීබාවේ පාන් කෑල්ලක් කනවනේ මේ ළමයි බැක්ටීරියාවක් කන්නේ ඇමීබා යාට වඩා කුඩා බැක්ටීරියාවක් ආහාර කරගන්නවා ऑनलाइन इन्ना स्क्रीन शेयर එකට මාරු වෙන්න. මම පෙන්නන්න ළමයි ව්‍යාජ පාදය යොදලා මේ තියෙන්නේ තවත් ශුද්ධ ජීවීන් කාණ්ඩ කිහිපයක්. හරි. විවිධ වර්ග ඒ කියන්නේ පල්වෙන ජලය තුල මේවා ළමයි ඇනිමේෂන් එහෙම නෙමෙයි. ඇනිමේෂන් නම් මම කියන මේක ඇනිමේෂන් එකක් කියලා කලින් ඇමීබා ඇනිමේෂන් නෙමෙයි. ඒක අන්වීක්ෂීය කදාවක ළමයි අර ජල බිඳුවක් තියෙන ඒ තුල ඉන්න ඇමීබාවේ කරක් තියෙනවා. මේකත් ඇනිමේෂන් නෙමෙයි ඇනිමේෂන් නම් මම කියන මේක මෙන්න මේක ඇනිමේෂන්. එතකොට වැරදි වැටහෙනවා. सामान्य ළමයි විද්‍යාගාර අන්වීක්ෂයකින් ඔච්චර පැහැදිලිව දකින්න බෑ ඔය සීන්. හරි අමාරු ඒ කියන්නේ පාසල් විද්‍යාගාරවල තියෙන අන්වීක්ෂවල ප්‍රබලතාව අඩුයි. හරි ඔන්ලයින් ඉන්නේ තව විනාඩියක් ඩිස්කනෙක්ට් වෙන හින්දා ඊට පස්සේ මේ ඊළඟ වීඩියෝ එකට යමු. හරි ඊට පස්සේ මාතෘකාව ලිව්වද ළමයි? හරි तर මදදියාල ඔන්ලයින් ඉන්න අය ටියුට් එක අරගෙන යන්න. දොර බැහැරම අයට විතරයි මම PDF එක එවන්නේ. ඒක ගොඩක් ඈත පළාත්වල ඉන්න අය ඉන්නවනේ ඒ අය PDF එකෙන් print එක ගන්න. අනිත් ළඟපාත අය ක්ලාස් එකට ඇවිල්ලා ටියුට් එක අරගෙන යන්න. මැත්ස් වලයි සයන්ස් වලයි ටියුට් සේරම එකවර අරගෙන යන්න. දෙසැම්බර් මාසයේ සියලුම නිබන්ධන එකවර දෙන්න. ඒ නිසා එකපාරයි එන්න වෙන්නේ. ඇවිල්ලා ටියුට් අරගෙන යන්න ඊළඟ සතියට කලින් ඔන්ලයින් හරි ඇමීබාට පෙන්නේ මේ ඇමීබාත් බලාගන්න ඇමීබා ඉන්නවද එක එක වාක්‍ය මේ මොකේ ව්‍යාජ පාද
තර මේ වගේ ප්‍රශ්න නෙමේ ව්‍යාජපාද වලින් එයා සංචාරණය කරනවා කියන්නේ. බලම ඉතාම කුඩායි මයික්‍රෝමීටර් 50. මයික්‍රෝමීටර් කියන්නේ ළමයි මීටරයෙන් බිලියනෙන් පංගු. මීටරයකින් බිලියනෙන් පංගු 50. ඒ කියන්නේ ළමයි ඔය ජීවියා නිකන් අර ප්ලේට් තල මත පිටක තියන්න පුළුවන්. ඔය ජීවිනේ මයික්‍රෝමීටර් කොච්චර විශාලද? අන්විච්චයේ අල්පෙනෙක තුඩක් මේ මෙහෙම ලොකුට මෙයා ළමයි පැරමිස් සංකෝච කරේ මේ ළමයි මේ ප්‍රශ්න තියෙන අපේ දෙන ප්‍රශ්න වලින් තමයි ආ කමෙන්ට් කරන්නේ. හරි. බැක්ටීරියා ගැන බලන්න විස්තරාත්මකව තියෙනවා. ඉතින් පොඩ්ඩක් අහගන්න ළමයි.
ළමයි ලෝකයේ මත මුලින්ම බිහි වෙන්නේ බැක්ටීරියා. සයන බැක්ටීරියා. ඊට පස්සේ නීල හරිත බැක්ටීරියා. ඒ වගේ ළමයි ওই බැක්ටීරියා තමයි ජීවයේ ආරම්භයේදී ඊට අපි ජීව කාණ්ඩ පොඩක් වැඩිපුරත් එක්ක දැනුම ලබා ගන්න. හරි. ඒකටත් එක්ක තමයි ඔය ටික පෙන්නේ. දැන් මාතෘකාව ලියමු ළමයි. දැන් ඉතුරුනේ කවුද? ඇල්ගී. ඇල්ගී කියන්නේ ළමයි ගීත වර්ගයක්. ඉරාකි. ඇල්ගී කියන්නේ ළමයි වැඩි හරියෙන් ඉන්නේ සාගරේ. ඇල්ගී වැඩිපුරම ඉන්නේ සාගරේ. ඒ කියන්නේ ළමයි දැන් ඔය සාගරේ ඕගලන්ට නොපෙනුනාට සාගරේ මත පිට පාවෙමින් ඉන්න ඇල්ගී වර්ග රාශියක් තියෙනවා. සතු ඇල්ගී, කොළ ඇල්ගී, ඊට පස්සේ ඔය ඩයටම කියලා තියෙනවා. අඩුම තරමේ මොනවා නැතත් ඔයගොල්ලෝ දියසෙවල් දන්නව නේද? අන්න ඒවත් අයිති වෙන්නේ ඇල්ගී වලට. දියසෙවල් හිතාගන්න. දියසෙවල් ටික ළමයි අපිරියනකර ඔය පිරිසිදු දියසෙවල් තියෙනවා. අර පරණ වෙච්ච නෙමෙයි. දූෂිත ඒවා නෙමෙයි. හොඳ දියසෙවල් ටිකක් අරන් බලන්න. අන්වීක්ෂයකින් බැලුවොත් තමයි හරි අපූර්ව ඒක නිකන් සෙමන්ටින් එකක් වගේ. තනි සෛලයක් සූත්‍රිකාකාර. සූත්‍රිකාකාරයි දිගටි කොළ පැහැති ප්‍රභා සංශ්ලේෂී. කොළ පැහැති කියන්නේ මතක තියාගන්න ඒ අය ප්‍රභා සංශ්ලේෂී. එතකොට ඇල්ගී අපි ඇන්ඩ්‍රොයිඩ් ළමයි ඇල්ගී වර්ග කිහිපයක් එක්කෙනෙක් ඉන්නවා එයා තමයි ක්ලැමිඩෝමොනාස්. ක්ලැමිඩෝමොනාස්. එයාට තියෙනවා ළමයි කශිකා යුගලය. ඊළඟට එයාට තියෙනවා තව මෙන්න මේ වගේ මේ කෝප්පාකාර හරිතල. ඒ කොටස් ගොඩක් තියෙනවා ඔයගලන්ට ඉස්සර ඕනේ නිකන් හැඩේ මතක තියාගන්න ක්ලැමිඩෝමොනාස් මෙන්න මේ වගේ. කරපි කෙනෙක්. ඊළඟ ළමයි ඔය ස්පයිරල් ගන්න. තියසෙ. මෙන්න මේ. තියසෙ. මෙයා ළමයි ක්ලැමිඩෝමොනාස්. ක්ලැමි. ඩෝ. මෝ. මේ දෙන්නම ළමයි ස්වයංපෝෂී. තර මේ DSL ස්පයිරෝගයිරා යා ළමයි තුනි සේන් කෙඳි වගේ ජීවත් වෙන ජීවි. හරි. තව ඉන්නවා ළමයි ඩෙස්මින සහ ඩයට වගේ. දැන් මෙන්න මේ මේක ඩයට. හරි. ඔය ටික ඇති. තුන් දෙනාම ක්ලැමිඩෝමොනාස් DSL සහ ඩයටම ඇල්ගී. සර් මේ තුන් දෙනාම ස්වයංපෝෂිතයිද? තුන් දෙනාම ස්වයංපෝෂී. තව එක්කෙනෙක් ඉන්නවා ළමයි උල්වා. මම එයාවත් අදින්න මෙන්න මේ වගේ. උල්වා. එයාගේ ළමයි මේ පොළවට සම්බන්ධ වෙන මේ වගේ මුල් තියෙන. එයා පියවිසින් පේනවා හොදින් ශාකයක්. අය මුහුදු වෙරළේ හමු වෙනවා. උල්වා ඩෙස්මිඩ නෑ උල්වා ඩයටම ඩෙස්මිඩ කියලා එකක් තියෙනවා ඒක අමතක කරන්න. උල්වා ඩයටම ක්ලැමිඩෝමොනාස් සහ DSL. මේ DSL ඔක ලියා ගන්න. රූපය ඇඳලා ලියා ගන්න.
හරි. අන්දල ඉවරද නේද? හරි දැන් ලියමු. හරි දැන් ලියන්න ළමයි. පළවෙනි කරුණ විදිහට ලියන්න. ඒකසෛලික මෙන්ම බහුසෛලික ආකාර හමු වේ. එක දෙක දාලා ලියන්න. ඒකසෛලික මෙන්ම බහුසෛලික ආකාර හමු වේ. ඊළඟ එක සූත්‍රිකාකාර හෝ තලසාකාර දේහ. ජීවීන් හමු වේ. ආකාරය ඊළඟ එක සූත්‍රිකා දෙවැනි වාක්‍යය ආයි කියන්න පුළුවන්ද? යන සූත්‍රිකාකාර හෝ තලසාකාර. අර මම වචන දෙක ලිව්වා. සූත්‍රිකාකාර හෝ තලසාකාර. දේහ දරා. ඊළඟ එක සමහර ඒවා ප්ලවාංග වේ. ප්ලවාංග ඒකටම ලියන්න සමහර ඒවා ප්ලවාංග වේ. එනම් ජලය මතු පිට ඒකටම එනම් ජලය මතු පිට පාවෙමින් පවතී. ඊළඟ එක ප්‍රභා සංශ්ලේෂීය ස්වයං පෝෂක.
ස්වයං පෝෂකය ප්‍රභා සංශ්ලේෂී එයාලා ගැනත් ඇති. කවුද? ඇල්කි. මේ ළඟදී ළමයි ලක්ෂපතියේ ප්‍රශ්නයක් ඇහුවා සිරස ලක්ෂපති. බලලා නේද ඔයගොල්ලෝ? බලන්න ළමයි ඒ වගේ වැඩසටහන් බලන්න. හරි. ඒකේ අහන ප්‍රශ්නයක් ජෛව ලෝකයේ වැඩියෙන්ම ඔක්සිජන් ලබා දෙන්නේ නිවර්තන වැසි වනාන්තරයේ සමුද්‍ර ඇල්කි හරි. මොහොදු ඇල්කි කිය හරි එහෙම වචනයක් තිබුණා. හරි. ඊළාට ඔය වගේ උත්තර හතරක් තිබුණා. උත්තරේ මොකක්ද? සමුද්‍ර ඇල්කි. මත තියන ළමයි ඇමසන් වනාන්තරයට වඩා වැඩි ඇල්ගී මොහොතේ තියෙනවා. ඇල්ගී වලින් තමයි කියන ළමයි ගොඩබිමෙන් පෘථිවියෙන් 70%ක් ජලය පෘථිවියෙන් 70%ක් තියෙන ජලය. ඒ ජලය ඒකෙත් වැඩි කොටස කරදියන. කරදිය ළමයි විශාල මීටර් 400ක් පමණ දිග කොළ ඇල්ගී. එහෙම ඇල්ගී වර්ග තියෙනවා. ඒ ඇල්ගී තමයි සූර්යාලෝකයේ තිර කරගන්නේ. ගබඩා. ඒ විදිහට වැදගත්. හරි. දැන් උදාහරණ ළමයි අමුතින් ලියන්න ඕනේ. උදාහරණ තුනම ලියපන්. ඒ වුණාට කමන්නේ ආයෙ ලියන්න ළමයි යටින්. උදාහරණ කියලා ලියලා අර කලින් ලියපු තුන ලියන්න. මොකක්ද? පැමිනෝනාස්, උල්වා, ස්පයිරෝගයිලා සහ ඩයටම්. රූපාතර ලියපු උදාහරණ අතර ලියන්න. හරි. දැන් ඊළඟට බලමු. අන්තිම එක යන මයිනස්. මයිනස්